බඩියා. ඈ ඉස්සර වගේ අපිට පාර ගැලපෙන්න බෑ තාම. මේ පාර ත්‍රිවිල් එකක් එනකොට අපි අරන් යනවා. තායි යනවා. නිල් පාට. උන් කොහොමද බං අපි දාන් යන්නේ? මේ පැත්තට හොරෙක් ආවත් අපි තව බව් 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 ගාලා මිනිස්සුන්ට සංඥාව දෙන්න. අඳුරන නැති මනුස්සයෙක් ආපුවම පොලිස් කාරයට කලින් ඌ කවුද කියලා හොයාගන්නේ අපි. ඈ එතකොට මේ ඔය කාර් කාරයෝ ඈ ඈ ගාලා අයියෙන් ආපුවම අපි දෙන්න බව් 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 ගාලා ඌගේ ටයර් එක පස්සෙන් හරි ගිහිල්ලා ඌව ස්ලෝ කරලා මේ පාර හිමින් යවන්නේ නැද්ද? මේ මිනිස්සුන්ට අපි එච්චර උදව් කරලා උන් කොහොමද අපි මේ නිල් පාට ත්‍රිවිල් එක අල්ලලා දෙන්නේ? මුන් අපලා දාන්න ඕන බං. අම්මා නෙමෙයි. අන්න උඹේ ස්වාමි පුරුෂයා ඕකා මට පෙන්නන්න බෑ. ආ මේ ඉන්නේ. මං ඌව හැමතැනම හොයලා හොයලා ආවේ. ආ මං උඹට කියලා තියෙනවනේ මේ බල්ලොත් එක්ක ළඟින්න එපා කියලා. ආයාල යන බල්ලොත් එක්ක උඹ ඊට පස්සේ මැප්පොත් පුරවගෙන ආ ඇඟ පුරා ඊට පස්සේ මට ඒ කරදර වෙන්න පුළුවන් උඹේ ඇඟේ මැක්කෝ ගලවන්න. ආ මං උඹට කියලා තියෙනවනේ මේ ආයාල යන බල්ලොත් එක්ක රස්තියාදු ගන්න නැතුව ගෙදරට වෙලා හිටපන් කියලා. ආ ආ වරෙන් යන්න බිස්කට් එකක් කමු කඩේට ගිහිල්ලා. ආ වරෙන් වරෙන්. මේ උඹට නෙවෙයි හරිද? උඹ එන්න එපා. මං මගේ කට අඬ ගැහුවේ. හරිද? එක්කේ වරෙන් යන්න. ජු ජු. ඈ පිරිමින්ද ගෑණිද කියලා තෝරගන්න නෑ බං. ඔය කකුලක් උස්සලා පෙන්නපිය ඕකට. ඔව් පිරිමියෙක් කියලා. පර ඌ එක්කම. මේ බිස්කට් එක කන්නේ නේ. මාත් යන්න මම යන්න මම යන්න. 有人。